డిస్కనెక్ట్ అని అది మీకి හරි මේකේ දිහත් නම් අපිට තියෙන්නේ දැන් අපිට ආවා ටෝටල් වෙයිට් එක කැපසිටි 10 විතවුට් ඩ්‍රග් 40ක් කියලා. හරි. ඊට පස්සේ ටෝටල් බේස් එක ආවා අපිට රිප්ලේස් කරන. හරි. डिस्प्लेस करने बेस से कावा ये द दशम देखाई दशम नामे हत्तराय दशम देखाक नहीं वैम आव हिना आवश्य करने बेस से के वेट टेकर या को वेट ऑफ बेस किए देने हत्तली या अड़ू की हत्तराय दशम देखा किए द तेरे तीस पहाई दशम अट्ठाई अरे इन्हें हम भी कराते हैं ने ग्राम तीस पहाई दशम अट्ठा किला गांडोनी उन्होंने बेस से कर एक अन्य पॉलीएथिलीन ग्लाइकोन मतलब ये लोग से आप भी कराने थे ने मतलब तरह से तो मोल ग्राम दहाया क्या ना सॉरी ग्राम पहा क्या ना तरह से तो मोल ग्राम पहाई अरे ये पास से කොඩයින් ග්‍රෑම් සාමාන්‍යයෙන් එකයි දශම මේ තියන්නේ එකයි දශම එකක් යනවා කොඩයින් ග්‍රෑම් සාමාන්‍යයෙන් කොඩයින් 10යි තියෙන්නේ එක ටැබ්ලට් එකේ ඒ වගේ 10ක් 100යි දශම එකයි එහෙනම් සම්පූර්ණයෙන්ම අපිට කරන්න තියෙන්නේ කොඩයින් රික්වයර් කරන කොඩයින් ප්‍රමාණය කීයද දහයයි දහවරත් දහය සීයයි සීයයි කියන්නේ දශම එකයි ග්‍රෑම් ඒකට එකතු කරන්න ඕනේ පැරසිටමෝල් පැරසිටමෝල් ට්‍රීට් එක පැරසිටමෝල් ගත්තහම කොච්චරද එක හම්බෙනවා 5 ග්‍රෑම් 510ක් එහෙනම් टोटल वेट का भी वाल टोटल वेट का किया कि ना दशम इकाई ग्राम पहाई ग्राम सहा तीस पहाई दशम अट्ठाई ग्राम ये कुछ कराने हैं लेकिन ये नहातली है दशम अट्ठाई हातली है दशम नामे आप के ना नहीं हातली है दशम नामे आप ग्राम मिलो ये ना इक्का का एवरेज वेट का पलाने ये मुझे कहना इक्का का बारह पलाने තියෙන්නේ පිටන්න 40.9 බෙදීම 10 නේද 40.9 බෙදීම 10 එතකොට උත්තරේ මොකද්ද 4.09 ගැම් එකක බර 4.09 නේද මහා ලොකු ගාණක් නෙමෙයි ලීසි ගාණක් ඒකනේ දැන් මෙතන අවුල තියෙන්නේ සාමාන්‍ය සපසිටරි කැල්කියුලේෂන් කරන්න දෙන්නේ එක එක ඩ්‍රග් එකක් දාලා හරි මේ වගේ කලාතුරකින් එනවා ඩ්‍රග්ස් දෙකක් දාලා බලන්න කැල්කියුලේට් කරන්න හරි එතකොට තියෙන මොකද්ද තනිකරම අපි ඉස්සල්ලාම හොයාගන්න ඕනේ මේ මෝඩ් දෙක මොකද්ද අච්චුව ගෑම් 4යි එහෙනම් සබ්ස්ටිට් 10ක කීයද 40යි බේස් එක විතර දාලා කැදුවා අපිට බේස් එක විතර දාලා හදලා හරියන්නේ නැහැ නේ අපි ඉතින් ඩ්‍රග් එක දාන්න වෙනවා ඩ්‍රග් එක දාන්න බේස් එක අයින් කරන්න අන්නේ අයින් කරන ප්‍රමාණය හොයාගන්න डिस्प्लेसमेंट वैल्यू मेकिंग होया गया है इधर बस से अपिट एक एक ड्रग के डिस्प्लेसमेंट वैल्यू वे का नो बेस से का कुछ रात डिस्प्लेस इन और के लब बाल ला अपिट पुलवां उन्हाँ करने मेकिंग ए प्रमाणी वर्ड कल दान एक एक दामा या आवे अपिट हाथले ऐसे मनामे या हरी हाथले ऐसे मनामे एवरेज वेट टेक हाँ निकल तीनों एक एक इतना पटे एक बेदान नोनी मांगे ने මේ කැපසිටි ගාන 10න් බෙදුවා. ඒක 4.0යි. ඕක තමයි උත්තරේ. හරි. ඉතින් ඔන්න අපි ප්‍රශ්න කීපයක්ම කරා. මම හිතන්නේ SCQ ටික ඉවරයි. අපිට තියෙන්නේ MCQ ටික. හරි. MCQ 4ක් තියෙනවා. ඒ 4ක් කරමු.
true or false on steady state අපි මේක ගිය සතියෙත් කරා ඒකෙන් දැන් කරන්න එක අවශ්‍ය නැහැ හරි true or false regarding calamine calamine ගැන හරිද වැරදිද කියලා යහන්නේ මේ calamine කියන එක අහුවෙන්නේ calamine lotion එක හරි අපිට හම් වෙනවා calamine lotion එක ගැන කතා කරන්න external lotion එකක් අන්න ඒක තමයි හම් වෙන්නේ ඒක basic zinc carbonate ලු හරි calamine කියන්නේ zinc carbonate ලු හරිද වැරදිද True. True. Is colorized with iron 3 oxide, iron 2 oxide. False. False. What is the answer? Zinc carbonate. Ah, zinc carbonate. Hari Ramahari. Hari. You will see. Is insoluble in water. True. True. Has an antipruritic effect. True. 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 Neither. Antipruritic. Kasana water. Even. Abhi. Pavichi karan. Calamine lotion. Is a fungicide. False. Fungicidal effect. Kati na. Okay. Fungicide. Ya kithre ne. Phenol. Dara. Ek liquefied phenol. Chudu pramana. Ati ne. Ek preservative. Ek akti dira. Pavichi karan. Ek fungicidal effect. Ya. Ne. And right. Right. Calamine ගන්න මේ යහන්නේ හා ලෝෂන් එක ගන්න මේ යහන්නේ කැලමයින් හරි right ඔන්න එනවා අපි එනවා තව එක ප්‍රශ්නයක් කරමු true or false drug coupled with indication salbutamol denol prevent premature labor world true හරි right cell metoclopramide denol to stimulate milk secretion හරි සර් හරි තව දෙන්නේ මොනවද ඩොම්පෙරිඩෝන් දෙනවනේ right HCT දෙනවලු ගවුට් වලට හයිඩ්‍රොක්ලෝරතයිසයිඩ් හයිපර්ටෙන්ෂන් වලට දෙන්නේ ගවුට් වලට කන්ට්‍රාඉන්ඩිකේෂන් උත්තරේ වැරදි බ්‍රෝමකෙප්ටින් දෙනවලු ටු ස්ටිමියුලේට් මිල්ක් සීක්‍රීෂන් ෆෝස් ඒක ඉනිබිට් කරන්න දෙන්නේ GTN දෙනවලු ඇන්ජයිනා වලට හරි හරි GTN වල තව ඉන්ඩිකේෂන් ඇන්ජයිනා වලට අමතරව හાર્ට් ෆේලියර් නේ හાર્ට් ෆේලියර් වලට දෙනවා හරි right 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 අපි එහෙනම් අද්දට මෙතනින් නවත්තමු අපිට මේ ගිය සතිය ප්‍රශ්න කීපයක් ඉතුරු වුණා ඒ ටික අපි ලබන සතියේ ඒ ටිකත් එක්කම කරමු හරි අදට එහෙනම් මම මෙතනින් නවත්තන්න ඔයාලා ලියා ගන්න බැරි වුණ ඒවා තියෙනවා නම් ටියුට් එක ඉල්ලගන්න එරන්දි මිස්ගෙන් ඈ හරි එහෙනම් මම නවත්තන්න මොහොතම සුබ රාත්‍රියක් ඒවා අයිබෝන් Thank you. Welcome.